සුබ දවසක් SL අනුස් YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද අපි ඔයගොල්ලන්ට අරගෙන ආවිත් තියනවා වෙනදා කරලා නැති වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. අද අපි ඔයගොල්ලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා ටැංකිය එකට අලංකාරයක් වගේම අපිට පැල වර්ග ටිකකුත් හිටවගෙන සාමාන්‍ය ස්වභාවික පරිසරයක තියෙන ඕනේ ගති ලක්ෂණ වලින් 60ක වගේ ප්‍රමාණයක් අන්තර්ගත කරලා ඔයාලගේ ටැංකියේ තියෙන පෙරහන් පද්ධතියත් මේකට සම්බන්ධ කරලා බහුකාර්ය අලංකාරවත් ෆිල්ටර් සිස්ටම් එකක්. එතකොට මේ වීඩියෝ එක මුලින් ඉඳන් ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න. ඒවා බලන්න එපා. මොකද සම්පූර්ණව මෙතනින් යන දේවල් ටික 100%ම ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඉතින් අපි මෙතනදී පාවිච්චි කරන දේවල් ටිකත් හරිම සාමාන්‍ය දේවල් ටිකක් තියෙන. ඔයගොල්ලන්ට සමහරලාට අපිට පරිසරෙන් හොයාගන්නත් පුළුවන් වෙයි. අපි මෙතනදී ජලජ පැලෑටි පාවිච්චි කරනවා. ඒ වගේම චූටි බොරළු පාවිච්චි කරනවා. ඒ වගේම මෙන්න මේ විදිහේ පැඩින් පාවිච්චි කරනවා. ඒ වගේම අපි ටිකක් සාමාන්‍ය බර අඩු ටිකක් කැටයම් විදිහේ කොටයක් පාවිච්චි කරනවා. ඒ වගේම අපි මේ ආකාරයේ පම්ප් එකක් පාවිච්චි කරනවා. වතුර උඩට ප්‍රෙෂර් කරන්න පුළුවන් එකක්. ඒ වගේම මේවා ඔයාලගේ ඕන තරම් පරිසර පද්ධති වල ඇති සාමාන්‍යයෙන් ගෙයි අයින් වල එහෙම ඉවුරු වල එහෙම තියෙනවා. මේ මොස් එක අපි පාවිච්චි කරනවා. අපි බලමු දැන් කොහොමද කරන්න කියලා. අපි ඉස්සල්ලාම ගන්නවා මෙන්න මේ විදිහේ ටිකක් තරමින් විශාල මල් පෝච්චියක්. ප්ලාස්ටික් මල් පෝච්චියක්. එතකොට මේකේ සිදුරු 4ක් ඔයාලා ෂොප් එකකින් ගන්නකොටම බොහෝ දුරට විදලා තියෙන්නේ. අපි මෙතනට ඉස්සල්ලාම මේකට කරගන්න අපි මෙතන මැදින් පොඩි සිදුරක් විදින්න ඕනේ. අපි දැන් මේ සිදුර විදගමු. මම ඒකට මෙන්න මේ විදිහේ කතුරු තලයක් පාවිච්චි කරනවා. දැන් මම මේක චූට්ටක් විශාල කරගන්නවා මේ සිදුර. right. මේ විදිහට සිදුර දැන් අපි හදාගෙන තියෙනවා මෙන්න මේ විදිහට මේ මල් පෝච්චිය අමතර සිදුරක් විදිහට මැදින්. එතකොට දැන් අපි මේ සිදුරට පාවිච්චි කරනවා මෙන්න මේ වගේ ටිකක් සාමාන්‍යයෙන් මේක නම් අඩි 8ක් විතර වගේ දිග ලෙවල් බටයක් තියෙන. එතකොට මේක මම කරන වැඩේ මේක මේ විදිහට ගන්නවා මෙතන. දැන් අපි මේක මෙහෙම මෙතන මැදින් සිදුර විදගත්තේ දැන් මේ අයින් සිදුරු වලට දාන්න ගියොත් එව මේකේ බැලන්ස් එක නැති වෙනවා. එතකොට දැන් මේ ඔයාලට පේනවා ඇති මේකේ තියෙනවා මේ දාර කීපයක්. සාමාන්‍ය කණු හැඩයට තියෙන දාර කීපයක්. එතකොට අපිට මේක මේ බටේ මෙතෙන්ට සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට සාමාන්‍ය මේකේ හරියටම මේකේ ලෙවල් එක අපිට ස්ථාවරව තියාගන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට මේක පාවිච්චි කරනවා. මේක ටිකක් අපි මෙහෙම දාගන්නවා. හරි. ඒක පොඩ්ඩක් දාගෙන අපි පැත්තකින් තියාගෙන දැන් ගන්නවා මෙන්න මේ විදිහේ කොටේ. එතකොට ඔයාලට මේක හොඳට බැලුවොත් මේක නම් මම සිදුරු කරපේ ගන්න නැහැ. මේක ඇතුලේ තියෙනවා සිදුරක්. ඒ කියන්නේ මෙතනින් ගියපු එක මෙතනින් මතුවෙන්න විදිහේ සිදුරක් තියෙනවා. එතකොට මම කරන්නේ දැන් මේ විදිහට අපි දාගත්ත මේ බටේ මේකේ මෙන්න මේ සිදුරු යටින් ඇතුල් කරලා මේ අනිත් පැත්තෙන් ගන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. අපි දැන් මේ විදිහට සිදුර මෙතෙන්ට අරගෙන තියනවා. එතකොට මේක අවශ්‍ය තරමට ඔයගොල්ලන්ට බටේ මෙතනින් තියාගත්ත හැකි. මම මේකේ ලොකු ප්‍රමාණයක් තියාගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද එම ලොකුවට උසට දාන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතකොට මේ මට්ටමින් වගේ තියාගෙන මෙන්න මේ ධාරයකට වගේ සම්බන්ධ වෙන විදිහට මම මේක මෙතනින් හිර කරගන්නවා. හරි. එතකොට මේක තමයි අපේ සම්පූර්ණ මේකේ සැකිල්ලේ ප්‍රධානම කොටස. දැන් මම ඒ කොටස මේ වෙනකොට හදාගෙන තියෙන්නේ මෙන්න මේ ආකාරයේ. එතකොට මම මේකට කරන්නේ දැන් අඩියට දානවා මෙන්න මේ විදිහේ පැඩින්. මේ පැඩින් එක දාන්න හේතුව තමයි මේ පැඩින් එකෙන් සාමාන්‍යයෙන් අනිත් ඔයාලා පාවිච්චි කරන ඇක්වේරියම් ස්පොන්ජ් වලට වඩා ලොකු වතුර පිරිසුදු කිරීමක් කරනවා. මොකද මේකේ පෙරහන් පද්ධති ඉතාමත්ම සියුම්. එතකොට මේ සාමාන්‍ය කුංචි අංශු පවා මේ පැඩින් එකට උරා ගන්නවා අනිත් ඒවාට වඩා. එතකොට මම මේක මේ විදිහට ගොඩක් තද කරන්නේ නැහැ. එතකොට මේකේ අපේ ලොක ඒ කියන්නේ හයිය ගොඩක් තදට පෙරෙන්නේ නැති හින්දා දැන් මේ විදිහට ඔන්න තියාගත්තා. දැන් මම මේකට
මේ විදිහේ ගන්නවා ටිකක් තරමින් මධ්‍යස්ථ ප්‍රමාණයෙන් හලාගත්ත බොරළු. එතකොට මේක ඔයාලගේ මේ ඇලකින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් වැලි කරන කඩේකින් ඔයාලට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඇක්වේරියම් එකකින් ගන්න සාමාන්‍ය වැල්ලත් ගන්න පුළුවන්. සාමාන්‍ය මේ හොඳට වතුර පෙරලා යන වැල්ලක් වෙන. දැන් මම මේ පැඩින් එක සම්පූර්ණ මේකෙන් වහ ගන්නවා. දැන් මම මේකේ සම්පූර්ණ වැලි පුරව ගත්තා. හැබැයි මේකේ මම වැලි තද කිරීමක් නම් කරන්නේ නැහැ. මොකද මේක තද කරොත් සමහර ලාවට මේකෙන් වතුර පෙරෙන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේක මම සාමාන්‍ය මට්ටමේ වැලි ටික තියාගෙන මේකේ සාමාන්‍ය අර හැඩයක් ගන්න ඕන හින්දා මම ටිකක් තරමින් වැලි ප්‍රමාණයක් මේකට පාවිච්චි කරනවා. දැන් අපේ බහුකාර්ය ෆිල්ටරේ ප්‍රධාන කොටස අපි හදාගෙන තියෙන. දැන් මේ සාමාන්‍ය මුහුණත ඔයාලට ඉස්සරහට මේ විදිහට තමයි සාමාන්‍ය මේක බලා ගන්න පුළුවන්. මේක ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන් මේ බටේ. දැන් අපි මේක ලස්සන කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මම ඒකට පාවිච්චි කරනවා මෙන්න මේ විදිහේ ජනජ පැලෑටි. දැන් මම මේ අරන් තියෙන්නේ උභයජීවී ගණයේ Amazon salt කියන ශාකය. එතකොට මේක දියගොඩ දෙකේම හැදෙන ශාකයක්. එතකොට මේක මම කලින් මේ විදිහට පොට් කරලා මේක වතුර දාලා තිබි. දැන් මේකේ මේ ඔයාලට බැලුවොත් බලා ගන්න පුළුවන් සාමාන්‍ය මට්ටමේ මේකේ මුල් පද්ධතිය හැදීගෙන එන වයසේ තියෙන්නේ. එතකොට මේක දැන් හිටව ගන්න ඉතාම සුදුසුයි මෙතන. මම මේක මේ විදිහට මේකේ හිටව ගන්නවා. අපිට මේ පැඩින් එක වැහෙන මේ පැඩින් එක දාලා හිටව ගන්න හේතුව තමයි දැන් මේකේ සමහර ලාවට මේ හැමතැනටම මේකේ වැලි වල වතුර යන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට මේ පැඩින් එකට වතුර උරාගෙන මේ තෙත තියා ගන්නවා. එතකොට මේ ගහට අවශ්‍ය කරන ජලය සාමාන්‍ය මට්ටම කියන්නේ ගහට අවශ්‍ය මට්ටමේ මේක එතකොට පරිස්සම් කරගෙන උරාගෙන තියා ගන්න. එතකොට ගහ සාමාන්‍යයෙන් හරි විදුලි විසන්ද වීමකදී ගහ මැරෙන්නේ නැතුව සෑහෙන කාලයක් තියාගන්න අපිට ඒක උදව් කරගන්න පුළුවන්. තාම සරලයි මේක මේ ක්‍රමවේදේ. ඔයා මේ ගහක් හිටවුවම සාමාන්‍යයෙන් මෙතන වෙන අනිත් දේ තමයි ගහේ මුල් පද්ධතිය ටික කාලයක් යනකොට සම්පූර්ණ මේකේ වර්ධනය වෙනවා. ඒ වුණාට පස්සේ වතුරේ සාමාන්‍යයෙන් නයිට්‍රේට්, ඇමෝනියා ඒ වගේ දේවල් ඔයාලට පහසුවෙන් පාලනය කරගන්න පුළුවන්. අනිත් දේ තමයි මාළුවගේ බහිස්රාව්‍ය දේවල් වලින් මේ ගහ තවත් හොඳට වර්ධනය වෙනවා. ඒකට පාවිච්චි කරලා තියෙනවා මෙන්න මේ විදිහේ මොස්. එතකොට මේක ඕගොල්ලන්ට ඉවුරු වලින් වගේ ගන්න පුළුවන්. අපි බලමු දැන් මේකෙන් කොහොමද කරන්න කියලා. මම දැන් මේක මේ වගේ අයින් වලට මෙන්න මේ විදිහට මේක ලස්සනට තියා ගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් මේක මේ විදිහට උඩත් මේ විදිහට මේ වගේ සලස ගන්න. මේක සාමාන්‍යයෙන් ටික කාලයක් ගියපුවා මේක මේ පරිසරයට මුල් අද්ද ගන්න. එහෙම වුණාට පස්සේ තෙත තිබ්බට පස්සේ මේක විනාශ වීමක් වෙන්නේ නැහැ. ඕනේ කාලයක් තියාගන්න පුළුවන්. දැන් මෙතන අපි මූලික සැලැස්ම හදාගෙන තියෙන. එතකොට මෙතනින් මේ තිබ්බ මොස් වලට ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍යයෙන් සතියක වගේ කාලයක් යනකම් වතුර ස්ප්‍රේ කරන්න. නැත්නම් මේවා වේලෙන් ඉඳ තියෙනවා. ඊට පස්සේ මුල් අද්දාගත්තට පස්සේ එහෙම ලොකු දේවල් ටිකක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි මෙතන බටේ දාගත්ත තැන සමහර ලාවට මේක ලීක් වෙලා යන්න පුළුවන්. එතකොට ඒක වළක්ව ගන්න මම මේ විදිහේ සිලි කවරයක් පාවිච්චි කරනවා. ඇතුළට ඒ වතුර යන එක වළක්ව ගන්න හොඳින් හිර කරගන්න. මේකට ඔයගොල්ලන්ට ටෙප් සීල් වගේ දේවල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වෙලාවේ ශනික දෙයක් විදිහට මම මේක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට ඕන නම් පොඩි සිලිකන් ප්‍රමාණයක්, ඒ වගේම ග්ලූගන් වගේ දෙයක් උනත් මේකට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. දැන් මේ විදිහට බටේ අපි මේ විදිහට මේක අස්සට හිර කරගත්තා. මම දැන් මේක තියුණු තුඩක් පාවිච්චි කරලා මේක පොඩ්ඩක් ඇතුළට යවනවා. ලීක් නොවෙන්න මේක. මේකේ
සම්පූර්ණ සැලැස්මට අනුව මේක සම්පූර්ණ දැන් හදලා ඉවරයි මේ වෙනකොට. එතකොට මෙතනදී පොඩි කෑල්ලක් අපිට එකතු කරන්න වුණා. මොකද මේ එන වතුර එක ප්‍රෙෂර් වුණොත් මේක වතුර උඩට ගහනවා. එතකොට අර අපි බලාපොරොත්තු වෙන විදිහට මේකෙන් අලංකාරයක් ගන්න බැරි වෙනවා. ඒකින්ද අපි මෙතන වතුර එකේ වේගය පාලනය කරන්න මෙතන පොඩි කොටසක් සම්බන්ධ කරා. එතකොට අපි දැන් මේකේ මූලික දේවල් ටික හදලා ඉවරයි. අපිට තියෙන්නේ දැන් මේකට මේ මැෂින් එකට සම්බන්ධ කරලා මේක අපි ටැංකි පද්ධතියකට එකතු කරලා කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා බලන්න. අපි ඒ වැඩේට බලමු.